So guys, අපේ ස්ටෝර් එකට ඇවිල්ලා තියෙනවා men's sneaker collection එකක්, ඩිසයින්ස් දෙකක්. හරි. මට ඔයගොල්ලෝ කියන්න ඕනේ ඔයගොල්ලෝ කැමතිම කලර් එක නැත්නම් ඩිසයින් එක මොකක්ද කියලා. ඔයගොල්ලෝ කැමතිම එක ඔයගොල්ලන්ට කමෙන්ට් සෙක්ෂන් එකේ ටයිප් කරගෙන යන්න පුළුවන්. So guys, මේ ෂූස් දෙක ඇවිල්ලා තියෙනවා මේ එක ඩිසයින් එකක්. බලන්න මේකේ අප් එක සම්පූර්ණ බ්ලැක් එකේ පොඩි ස්වේඩ් ෆිනිෂ් එකකුත් ගිහිල්ලා සෝල් එක තනිකර වයිට් එකෙන් ගිහිල්ලා දෙනවා, පොඩි ටෙක්ස්චර් එකකුත් ඇවිල්ලා. මේක ඇත්තටම මාර මාර ලයිට් වෙයිට්. ඔයගොල්ලන්ගේ කැෂුවල් ඇටයර් එකට නිකන් හොඳ වයිබ් එකක් මේ ෂූස් වලින් එන්න පුළුවන්. සයිස් එක තියෙනවා 40 ඉඳලා 44 වෙනකන්. So මේකේ ප්ලේන් වයිට් කැමති කට්ටියට ප්ලේන් වයිට් ඕන නම් තනිකරම වයිට් තියෙන්නේ, කිසිම ඩිෆරන්ස් එකක් නැතුව ඔයගොල්ලන්ට මෙන්න මේ ෂූ එකත් ගන්න පුළුවන්. So මම අනිත් ෂූ එකත් පෙන්නන්නම්. So මෙන්න මේ ඩිසයින් එක බලන්න, බ්ලැක් එකේ පොඩි ස්ට්‍රයිප් තුනක් ගිහිල්ලා මාර නිකන් ජෙට් බ්ලැක් ලුක් එකක් තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. මේකෙම තියෙනවා අනිත් වයිට් එක. වයිට් එකේ බ්ලැක් ස්ට්‍රයිප්ස් ගිහිල්ලා මෙන්න මේ නීට් ෂූ එක. So මම ඕගොල්ලන්ගෙන් දැනගන්න කැමතියි මේ ඩිසයින්ස් දෙකෙන් ඕගොල්ලෝ කැමති ඔප්ෂන් A එකටද නැත්නම් ඔප්ෂන් B එකටද? හරි, පොඩි කමෙන්ට් පාරක් දාන් යන්න. මේවා තියෙනවා සයිස් 40 ඉඳලා 44 වෙනකන්. ඕගොල්ලන්ට එන්න පුළුවන් අපේ Best Trends Liberty Plaza showroom එක වෙන්න පුළුවන්, නුගේගොඩ වෙන්න පුළුවන්, නැත්නම් දෙහිවල මේක try කරලා බලන්න. Thank you so much. අනිවාර්යයෙන්ම කමෙන්ට් එක දාගෙන යන්න. Bye.